Hi everyone, welcome back to my channel. ඉතින් අද මේ ඔයගොල්ලන්ට පෙන්නන්නනේ අපි පොඩි mini getaway එකකට යනවා. අපේ anniversary එක ආපු හින්දා. ඉතින් දවස් දෙකක නිවාඩුවකට තමයි යන්නේ. ඉතින් යන්න හදනකොට මම අසනීපත් වුණා. ඉතින් මේක cancel කරන්න බැරි හින්දා අපි අසනීපත් තියාගෙන මේ යනවා. ඉතින් මේ යන්නේ අපි Galveston. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මුහුදු වෙල්ල පේනවා. ඉතින් Galveston ගිහිල්ලා ඉතින් අපි පොඩ්ඩක් beach එකටත් යන්න බලාගෙන ඉන්නවා. සනීප නැහැ. ඒත් කොහොම හරි යන්න බලාපොරොත්තු වෙන ඉන්නවා. ඉතින් මාත් එක්ක රැඳී හිටියොත් අපේ මේ මිනි ගෙටවේ එක කොහොමද අපි ගත කරේ අසනීපත් එක්ක කියලා බලා ගන්න පුළුවන්. shopping යන්න කියලා ඇවිදගෙන ආවට අපි කිලෝමීටරයකට වඩා ඇවිද්දා. තවත් දුර ඇවිදලා යන්න ඕනේ. ඉතින් මට බෑග් කියලා හිතුණා. මහන්සිය ඔලුවත් කැක්කුමයි. ඉතින් මෙතන මේ රේන් ෆොරස්ට් කැෆේ එක ළඟ පින්තූර ටිකක් විතරයි ගත්තේ. අපි එතනින් කෑවේ නැහැ. ඊට පස්සේ දැන් මෙතන ලස්සන බිල්ඩින්ගක් එතන තිබ්බ හොටෙල් එකක් වගේ. ඒකෙත් චූටි දර්ශනයක් ගත්තා. දැන් අපි යනවා ආයි හොටෙල් එකට. අපි රැට ඩිනර් ගන්න ආවා Japanese hibachi restaurant එකකට. ඉතින් ඒකේ තේරුම දැන් මම මේ කන්නේ කැලිෆෝනියා රෝල් කියන එක හරිම රසයි. ඇපටයිසර් වලට තමයි ගත්තේ. උනාට ඉතින් ඒක හසුරුනුත් ආස වුණා. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන කෑම හදන හැටි. මේ පේනව නේද ලස්සන. මේ hibachi කියන එක කියන්නේ මෙතන ඉස්සරහ අපිට කෑම හදලා දෙනවා. ඉතින් හස්බන්ඩ්ට ෆ්‍රයිඩ් රයිස් එකක් හදලා ඒගොල්ලෝ බීෆ් හදලා දුන්නා. මට චිකනුයි වෙජිටබල් හදලා දුන්නා. ඉතින් ඒ වුණාට මට කන්න බැරි වුණා. මට ඒ තරම්ම අසනීප වුණා රෑ වෙවුලන් අරගෙන එතනදී. ඉතින් මට කෑම එක කන්න බැරි වුණා. ඒක අරගෙන ආවා. ඉතින් අර ඇපටයිසර් එකට ගත්ත රෝල්ස් ටික විතරයි කෑවේ. ඉතින් මෙහෙම ඉන්නකොට එයා බත්ගුලි ටිකක් කරන් අපිට විසික් කරා කට අරින්න කියලා. ඉතින් හරිම එන්ජොයි කරා ඒක. ඉතින් අපිට කාටවත් කට ඇතුළට බත් ටික දාගන්න බැරි වුණා. ඒ වුණාට කට ළඟට වෙලා වැටුණාමයි. හස්බන්ඩ්ටත් වුණා මටත් වුණා. ඉතින් ඒ වගේ හරි විනෝද දේවල් ටිකක් යා කරා. ඉතින් අපි ආට ටිප් එකක් දුන්නා. ඒ දැන් වෙනම වේටර් ටිප් එකක් දෙන්න ඕනේ. ඉතින් මෙයාටත් අපි ටිප් එකක් දුන්නා. මොකද එයා ඒක හොඳට කැම ටික හදලා මට ඕන විදිහට එම හදලා දුන්න නිසා. ඉතින් මේ විදිහට දිගටම බලාගෙන ඉන්න ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් මස් ටික හදන හැටි, බත් ටික හදන හැටි, දැන් මගේ හස්බන්ඩ්ගේ ප්ලේට් එක, ඒ වගේම මගේ ප්ලේට් එක, ඒ වගේම අන්තිම වෙනකන් හිටියොත් පොඩි බීච් එකේදී ගත්ත වීඩියෝ එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒකත් නරඹන්න පුළුවන්. ඉතින් පහවදා shopping කරා. එතකොට Galveston beach එක ළඟ තමයි මගේ හස්බන්ඩ්ගේ අක්කා ඉන්නේ. අපි අක්කත් එක්ක දවල්ට කෑම ගත්තා. ඒ ගෙදර ගියා. ඉතින් ඒ දේවල් මට ගොඩක් වීඩියෝ කරන්න බැරි වුණා. ඉතින් මේ අපේ 6 වෙනි ඇනිවර්සරි එක. ඉතින් ගිය අවුරුද්දේ 5 වෙනි ඇනිවර්සරි එක මීට වඩා ගොඩක් දේවල් කරා. ඉතින් මම ඒක පුළුවන් වුණොත් ඒක පුළුවන් විදිහට එඩිට් කරලා දාන්න. මොකද ගිය අවුරුද්දේ YouTube channel එකක් තිබ්බේ නැහැනේ මට. ඉතින් මම ඒ ෆොටෝස් ටික එකතු කරලා ඒ වීඩියෝ එක දාන්න. අපේ 3 වෙනි ඇනිවර්සරි එක අපි ගොඩක් හොඳට සැමරුවා. 2019. ඉතින් ඒකට හස්බන්ඩ් මාව සර්ප්‍රයිස් එකක් කරා. එකගෙන ගියා ලස්සන කන්දක් මුදුනේ තියෙන හොටෙල් එකකට එක්කන් ගියා. ඒ වගේ ගොඩක් දේවල් කරා. ඒ වුණාට ගිය අවුරුද්දේ තමයි මට ගොඩක්ම වාසිදායක ඇනිවර්සරි කුණේ. 5 වෙනි එකේ මට අලුතෙන් හොඳ ලස්සන මුද්දක් අරන් දුන්නා. ඒ වගේම හොඳ shopping අරන් ගියා ගොඩක්. ඉතින් ගොඩක් දේවල් කරා. ඉතින් මාත් එක්ක මෙච්චරලා රැඳී හිටියට ස්තුතියි. දැන් මගේ වීඩියෝ එක අවසන් වෙන්නත් ළඟයි. Hey, good morning, sweetheart. You're looking great today. Thank you. How lovely. ඔන්න ඉතින් බීච් එකට ආවා. සනීප නැති හින්දා ඊයේ එන්න බැරි වුණා. ඉතින් ඔන්න අද ආවා. මේ තාම අපිට 9:00 උදේ වෙලාව. ඉතින් ගොඩක් ප්‍රශ්නේ මට අමාරුයිනේ. ඉතින් ඒ නිසා තමයි ටක් ගාලා දැන් ආවේ. ඉතින් චුට්ටක් එන්ජොයි කරලා අපි යනවා හොටෙල් එකට ආයි. Thank you for watching. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. Bye.